ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ පුංචි YouTube ස්ටුඩියෝ එක. සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් මම දන්නවා ගොඩක් දෙනෙක් කැමතියි YouTubers ලගේ ස්ටුඩියෝ එක බලන්න. ඉතින් මම අද වීඩියෝ එකක් කරලා පෙන්නන්න හිතුවා මම වීඩියෝස් හදන ඒ වගේම මම මගේ වැඩ කටයුතු කරන මගේ පොඩි ස්ටුඩියෝ එක ඔයාලට පෙන්නන්න ඕනි කියලා. ඉතින් මම මහා ලොකු YouTuber කෙනෙක් නෙමෙයි. වගේ මට ගොඩාක් ලොකු ස්ටුඩියෝ එකක් නැහැ. ඒත් මම මගේ වැඩ කටයුතු කරන මෙන්න මේ පුංචි ඉඩ කොටස ඔයාලට පොඩ්ඩක් විස්තර කරලා පෙන්නන්න හිතුවා. ඉතින් වීඩියෝ එක බලන්න කලින් ඔයාලට කියන්න ඕනි මේ වීඩියෝ එකේ ක්වොලිටි එක නම් ගොඩක් අඩු ඇති. ඉතින් ඒකට හැමදෙනෙක්ගෙන්ම සමාව වෙනවා. ඉතින් අපි දැන් යන් මගේ පොඩි ස්ටුඩියෝ එක බලන්න. ඉතින් මෙතන ඉඳන් තමයි මම මගේ හැම වීඩියෝ එකක්ම හදන්නේ. එහෙම නැත්නම් ඔයාලා LM Tech YouTube channel එකේ දාගෙන හැම වීඩියෝ එකක්ම හදන්නේ මෙන්න මේ පුංචි ඉඩ කොටසේ. ඉතින් මේකට ස්ටුඩියෝ එකක් කියලා කියන්න බෑ. සාමාන්‍ය කාමරයක තියෙන පොඩි ඉඩ කොටසක්. හරි ඉතින් මේකේ තියෙන දේවල් ගැන කතා කරමු අපි මේ පැත්තේ දා. ඉතින් මෙතෙන්ට ගියාම මේ විදිහේ පොඩි ඩෙස්ක් එක මට එදිනෙදා අවශ්‍ය වෙන අත්‍යවශ්‍ය වෙන දේවල් කිහිපයක් තියෙනවා මෙන්න මේ විදිහේ බොක්සස් වල දාගෙන. ඉතින් මේක ගත්තාම මේකේ තියෙනවා මගේ ෆෝන් එකට යූස් කරන ලෙන්ස් ටික. ඉතින් මෙතන තියෙනවා 12x zoom ලෙන්ස් එකක් තියෙනවා. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට 12 ගුණයක් වෙනකන් ලං කරලා ෆොටෝස් කැප්චර් කරන්න. තම කිව්වොත් මේකෙන් ගන්න ෆොටෝස් වැඩිය ක්වොලිටි නැහැ. ගොඩක් කරලා බ්ලර් වෙලා වගේ තමයි පේන්නේ. ඊළඟට තියෙනවා වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් තියෙනවා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහේ ලෙන්ස් එකක් කරගන්න. ඊළඟට තියෙනවා තවත් වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් තියෙනවා. ඊළඟට තියෙනවා ලෙන්ස් මවුන්ට් එකක් තියෙනවා. තව මැක්‍රෝ ලෙන්ස් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මල්වල එහෙම නැත්නම් ගොඩක් පුංචි සත්තුන්ගේ ෆොටෝස් කැප්චර් කරනවා නම් මෙන්න මේ මැක්‍රෝ ලෙන්ස් එක යූස් කරන්න. ඊට පස්සේ තව තියෙනවා ෆිෂ් අයි ලෙන්ස් එකක් තියෙනවා. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට ෆිෂ් අයි පෙට් එක ගන්න විදිහේ ෆොටෝස් කැප්චර් කරන්න. ඒ දේවල් ටික තමයි මේ බොක්ස් එකේ තියෙන්නේ. ඉතින් ඔයා මොබයිල් ෆොටෝග්‍රැෆි කරන්න කෙනෙක් නම් ඔයාලට මෙන්න මේ ලෙන්සස් ටික අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. හරි අපි ඊළඟ බොක්ස් එක ගමු. මේකේ තියෙන මොනවද කියලා බලන්න. ඉතින් මේකේ තියෙනවා network cable එකක් තියෙනවා. තව තියෙනවා මගේ earpod දෙක තියෙනවා. ඉතින් මේක Apple ලගේ earpod එක වගේ හදපු කෝපි එකක්. මේකේ මොඩල් එක i7TWS කියන එක. ඉතින් මේකේ බැටරි ටයිප් එක හොඳයි. දවසක් දෙකක් විතර මට යූස් කරන්න පුළුවන්. ඒ වගේම සවුන්ඩ් එකක් ගොඩක් හොඳයි. ඉතින් මේක ගැන මම රිවිව් එකක් කරන්නම්. මේක නෙමෙයි මේක දැන් මම යූස් කරන එක. මම අලුත් එකක් ඕඩර් කරලා ඒක ආවහම ඔයාලට ඒකේ රිවිව් එකක් කරන්න. ඊළඟට තව තියෙනවා මේකේ මගේ ටච් පෙන් එක තියෙනවා. ඉතින් මේක මම යූස් කරනවා මගේ ෆෝන් එකේ ටච් කරන්න යූස් කරන. ඒ වගේම මගේ ලැප් එකේ ටච් පෑඩ් එකට මේක මෙන්න මේ විදිහට යූස් කරනවා. ඉතින් මේක ගොඩක් වටිනවා. ඔයාගේ ලැප් එකක් වගේ තියනවා නම් ඒ දේවල් ටික තමයි ඉතින් මේ බොක්ස් එකේ තියෙන්නේ. තව තියෙනවා මගේ බපල් දෙකක් තියෙනවා. ඒ වගේම ඉයර්ෆෝන් වගේක් තියෙනවා. ඊළඟට අපි යන් අපේ ප්‍රධානම දෙයට අපේ ඩෙක් සෙටප් එකට.
ඉතින් මේක තමයි මම්මගේ එඩිටින් වැඩ ගන්න. එහෙම නැත්නම් මගේ හැම වැඩක්ම කරන ඩෙස් එක. හරි, ඉතින් මේකේ තමයි මේ හිඳන් පටන් ගමු. මෙතනදී මම යූස් කරලා තියෙනවා ඩෙස් එක ලස්සන කරන්න දේවල්. මෙන්න මේ වගේ පොඩි ළමයින්ගේ දේවල්. හරි, ඊළඟට අපි මම ඩෙස් එකට යූස් කරලා තියෙනවා මෙන්න මේ විදිහේ LED ස්ට්‍රැප් එකක්. ඉතින් මේක RGB ස්ට්‍රැප් එකක්. ඒ වගේම මේක ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේ ස්ට්‍රැප් එකට වෙනම ඇප් එකක් කරනවා. ඒ ඇප් එක දාගත්තාම ආඩ පුළුවන් ඔයාගේ ෆෝන් එකෙන් මෙන්න මේ LED ස්ට්‍රැප් එක කන්ට්‍රෝල් කරන්න. මේකේ පාට මාරු කරන්න, ඒ වගේම මේකේ තියෙන ස්ටයිල් මාරු කරන්න වගේ. ඉතින් මම මේක ඕඩර් කරේ ඩාරාස් එකෙන්. මේක තනි ස්ට්‍රැප් එකක් ගන්නවා නම් 2500ක් විතර එනවා. මම එකපාරේ ස්ට්‍රැප් දෙකක් ඕඩර් කරපු නිසා එකක් 1400 ගානේ මට ගන්න පුළුවන් වුණා. ඉතින් මම මේ හැම එකම ලින්ක්ස් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට දාන්නම් ගන්න කෙනෙක් ඉන්නවා නම්. හරි, ඊළඟට තියෙනවා මගේ ලැප්ටොප් එක. ඉතින් මේක Acer i3 8 Gen ලැප් එකක්. මේකේ ගද්දි තිබ්බේ RAM එක 4GB 1TB hard disk එකක් තිබ්බා. ඊට පස්සේ මම YouTube වලට ආවට පස්සේ තව 4GB RAM එකක් දාගත්තා. එතකොට දැන් 8GB තියෙනවා. ඊට පස්සේ තව 126GB SSD එකකුත් දාගත්තා. ඒක නිසා මගේ softwares ඒ වගේම මගේ operating system එක ගොඩක් ස්පීඩ් මට run කරගන්න පුළුවන්. හරි, ඉතින් මෙතනදී මම editing කරන softwares ගැන කිව්වොත් මම මෙතනට use කරලා තියෙනවා Afterpet කියන software එක. පේනවද දන්නේ නැහැ, බලන්න. හරි, මම මෙතනදී use කරන මගේ laptop එකේ මෙන්න මේ Afterpet කියන software එක. ඉතින් මේක මම use කරනවා එක effect හදන්න. ඊළඟට මම use කරනවා Adobe Audition එක. මේක use කරන්නේ මම sound හදන්න වගේ දේවල් වලට sound adjust කරන්න. ඊළඟට Adobe Photoshop use කරනවා photo editing වැඩ වලට. Adobe Lightroom එකත් use කරනවා photo editing වැඩ වලට. Adobe Premiere Pro use කරනවා video editing වැඩ වලට. ඉතින් මීට කලින් මම videos edit කරේ මෙන්න මේ Wondershare Filmora කියන එකෙන්. ඉතින් මේ ගොඩක් simple interface එකක් තියෙන ඕන කෙනෙක්ට edit කරන්න පුළුවන් software එකක්. ඒ වගේම මෙන්න මේ DaVinci Resolve කියන එකන මම සතියක් විතර videos edit කරා. ඒකේ interface එක ඇත්තට මට satisfy නෑ. ඒක නිසා මම ඒක අතහැරලා දැම්මා. තව මෙන්න මේ Handbrake කියන software එක මම use කරනවා. මම Adobe Premiere වලින් වීඩියෝ එකක් render කරලා export කරාම ඒකේ file size එක යනවා GB 4ක් එහෙම නැත්නම් 5ක් විතර. ඉතින් මම ඒක GB 2කට අඩු කරගන්නවා මෙන්න මේ Handbrake කියන software එකෙන්. හරි, ඉතින් මට මේ laptop එකෙන් සාමාන්‍ය විදිහට edit කරගන්න පුළුවන්. ඒ වුණාට ගොඩක් lag වෙනවා සමහර තැන්වලදී. ඒත් මගේ දැනට කරන වීඩියෝ editing photo editing වලට මේක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම මේකේ 2GB VGA එකකුත් තියෙනවා. ඊට අමතරව මම මෙතෙන්දී use කරන අමතර keyboard එක use කරනවා. තව මේ විදිහේ mouse එකකුත් use කරනවා. ඒ වගේම මෙතෙන්දී මම use කරලා තියෙන තව අමතර monitor එකක් මගේ laptop එකේ display එක monitor එකට extend කරලා තියෙනවා. ඉතින් මේක තමයි මගේ පළවෙනි PC desktop එකේ monitor එක. මේක 17 inch IPS LCD panel එකක් තියෙන monitor එකක්. ඉතින් මේකේ තියෙන display එක මම මෙන්න මේ VGA cable එකක් use කරලා මේ monitor එකට extend කරලා තියෙනවා. ඉතින් මම මේක use කරන්නේ editing වැඩවලදී ඒ වගේම තමයි YouTube videos record කරද්දී. ඉතින් මම Premiere Pro වගේ edit කරද්දී මේක ගොඩක් useful. මොකද මට video එක edit කරද්දී මේකේ timeline එක දාගෙන මේකේ අනිත් project file ටික දාගත්තාම මට ගොඩක් ලේසි මගේ video editing වලට. ඊට කලින් තව දෙයක් කියන්න ඕනේ මෙන්න මේ touch pad එක. මේක multi gesture touch pad එකක්. ඉතින් ඇඟිලි 5ක් වෙනකම් මේක support කරනවා. ඒක නිසා මම video edit කරද්දී එහෙම නැත්නම් photo වගේ දේවල් edit කරද්දී මම use කරන්නේ මෙන්න මේ touch pad එක විතරයි. mouse එක use කරන්නෙම නැහැ. මොකද මේකේ තියෙන මෙන්න මේ gestures නිසා මට ගොඩක් ලේසි මගේ video editing වැඩවලට. හරි, ඊට පස්සේ තියෙනවා මගේ drone එක තියෙනවා මේ පැත්තට ආවම. ඉතින් මම මේක මාස ගානකින් use කරලා නැහැ. ආයෙත් පේන ඇති දූවිලි වැදිලා තියෙන්නේ.
ඊට පස්සේ තියෙනවා මගේ ගේමින් හෙඩ්සෙට් එක. ඉතින් මේක ප්‍රැන්ටස්ලාගේ ගේමින් හෙඩ්සෙට් එකක්. මේක ගැන රිව්යු එකක් මම ඔයාලට ඉදිරි සතියේදී අරන් එන්නම්. මේක මම ගත්තේ රුපියල් 2200ක් වගේ මුදලකට. මේකේ සවුන්ඩ් බේස් එහෙම ගොඩක් ක්වොලිටි, මයික් එකත් ගොඩක් ක්වොලිටි. ඒකට අඩුවට ගේමින් හෙඩ්සෙට් එකක් වෙනා නම් මේක තමයි සුපිරිම එක. ආයේ සවුන්ඩ් ගැන කතා දෙයක් නැහැ. ඊළඟට මේ තියෙන්නේ මගේ වීඩියෝ වලට ගන්න ට්‍රයිපෝඩ් එක. ඉතින් මේක නෝමල් ට්‍රයිපෝඩ් එක. මේක රුපියල් 1500ක් විතර උනේ. ඉතින් මේක හැබැයි උස්ස මට මගේ ඇඟ ගන්නට විතර හදා ගන්න පුළුවන් උස. ඒ වගේම මේක මගේ වැඩවලට හොඳටම ඇති. ලොකු ට්‍රයිපෝඩ් ඕනේ නැහැ. ඒවා YouTube පටන් ගන්න කෙනෙක් නම් ඔයාලට මේ වගේ සාමාන්‍ය ට්‍රයිපෝඩ් එකක් යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් ටික කාලෙකින් ගොඩක් ලොකු හොඳ ට්‍රයිපෝඩ් එකකට යන්න. ඊට පස්සේ ඩෙස්ක් එකේ කොනේ තියෙන මගේ ෆෝන් හෝල්ඩර් එක තියෙනවා. ඊට පස්සේ ඩෙස්ක් එකෙන් යටට ආවම කේබල් මැනේජ්මන්ට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම එච්චර දක්ෂ නැහැ මේ කේබල් මැනේජ් කරන්න. පුළුවන් විදිහට මෙතනින් මැනේජ් කරගෙන තියෙනවා. මේ LED ස්ට්‍රප් එකට පවර් එක දෙන්න ඕනේ මෙන්න මේ වගේ USB කේබල් එකක් හරහා. ඊළඟට මේ ස්ට්‍රප් එකේ Bluetooth control එක මෙතන තියෙනවා. ඔයාලට බලන්න මෙන්න මේ QR code එක ස්කෑන් කරලා මෙන්න මේ LED පටියේ app එක download කරගන්න. තව දෙයක් පෙන්වන්න ඕනේ. තමයි මගේ soft box එක. ඉතින් මේ තියෙන මගේ soft box එක. ඉතින් මම මේක ගෙදරදී හදාගත්ත එකක්. මේ විදිහේ පෙට්ටියක් යූස් කරලා ඒක ඇතුලට බල්බ් එකක් දාලා තියෙනවා. ඉතින් සමහර අය මේකට එක එක කියයි මේක දැක්කහම. ඉතින් මම පුළුවන් විදිහට මෙන්න මේ විදිහ එකක් හදාගත්තා මගේ වීඩියෝස් වලට ආලෝකය ලබා ගන්න. ඉතින් මම වීඩියෝස් රෙකෝඩ් කරන විදිහ කිව්වොත් මම මෙතන පුටුව තියාගෙන ඉඳගෙන ඉන්නවා. ඊට පස්සේ අතනින් මගේ ලයිට් එක තියෙනවා. නැත්නම් සොෆ්ට් බොක්ස් එක අතනින් තියෙනවා. ඊට පස්සේ මෙතන ට්‍රයිපෝඩ් එක තියලා තියෙනවා. ඉතින් මම මේ පැත්ත බලාගෙන තමයි වීඩියෝස් ගන්න. ඔයාලා මගේ වීඩියෝ බලනවා නම් දන්නවා ඇති. ඉතින් මේ ස්ටුඩියෝ එකට තව චෙයා එකක් අඩුයි. ඒකත් ඉස්සරහට ගන්න බලනවා. නැත්තම් මට අවශ්‍ය කරන හැමදේම මගේ පුංචි ස්ටුඩියෝ එකේ තියෙනවා. ඉතින් ගොඩක් ලොකු දේවල් ඕනේ නැහැ. එදිනෙදා මට අවශ්‍ය කරන පොඩි දේවල් ටික මෙන්න මේ ස්ටුඩියෝ එකේ මම සපයගෙන තියෙනවා. ඉතින් මම මෙතනත් YouTube වීඩියෝස් හදනවා. ඇත්තම කිව්වොත් මේක අපේ ගෙදර සාලේ. ඉතින් මම දවල්ට වීඩියෝ එකක් හදනවා නම් ගොඩක් වෙලාවට මෙතන තමයි හදන්නේ. මොකද මේ තියෙන ජනෙල් වලින් හොඳට ආලෝකය ලැබෙන නිසා මට අමතර ලයිට් එකක් අවශ්‍ය නැහැ වීඩියෝස් වලට. ඉතින් මෙතන තියෙන මේ වෝල් එක ඒ වගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක මට අවශ්‍ය විදිහට මම හදාගෙන තියෙනවා මගේ වීඩියෝස් වලට. හරි. ඉතින් අපි මේකේ තියෙන දේවල් එකතරකින් පටන් ගමු කතා කරන්න. මෙතෙන්ට මෙන්න මේ විදිහේ පෝච් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකම තියෙන අර පැත්තෙත් ඔයාලට මේක ගන්න පුළුවන් රුපියල් 400ක් 500ක් වෙද්දී දරාස් එකෙන්. ඊට පස්සේ මෙතෙන්ට TV එකට මම යූස් කරලා තියෙනවා අපේ ඩෙස්ක් එකේම යූස් කරපු LED ස්ට්‍රැප් එකම. ඒකට පේන ඇති මම මේකට පවර් දීලා තියෙන්නේ. පවර් එක දීලා තියෙන්නේ මේ TV එකේ තියෙන USB පෝට් එකේ. පේනවද දන්නේ නැහැ. හරි. එතනින් පහළට ආවම මෙතන තියෙනවා HDMI කේබල් එකක්. ඉතින් මෙන්න මේ HDMI කේබල් එකෙන් තමයි මමගේ ලැප්ටොප් එකේ ඩිස්ප්ලේ එක TV එකට එක්ස්ටෙන්ඩ් කරන්නේ. ඒත් ඔයාලා ගොඩක් කාට දැකලා ඇති මම මෙතන කරන වීඩියෝස් වලදී මගේ ලැප්ටොප් එකේ ඩිස්ප්ලේ එක මෙතෙන්ට එක්ස්ටෙන්ඩ් කරලා තියෙනවා. අර ගොඩක් කාට ලස්සන ෆොටෝස් එහෙම තියෙන මගේ ලැප්ටොප් එකේ තියෙන වෝල්පේපර් එක තමයි ඔයාලට පේන්නේ. හරි. ඊට පස්සේ මෙතෙන්ට ආවම තියෙනවා මගේ රවුටර් එක. මේක ඩයලොග් අවුට්ඩෝර් යුනිට් එක තියෙන රවුටර් එකක්. මොකද අපේ ගෙදරට ඉන්ඩෝර් රවුටර්ස් වලට සිග්නල් නැහැ. ඉතින් මේකේ තියෙන පැකේජස් ගැන කිව්වොත් මේකේ තියෙන 55GB පැකේජ් එකක්. ඒ කියන්නේ day 55යි night 55යි පැකේජ් එකක් තියෙන්නේ. ඒකට ඔක්කොම GB 110යි. ඉතින් මේකේ ස්පීඩ් එක සාමාන්‍ය Mbps 3ක් උපරිම 5ක් විතර යනවා ඩවුන්ලෝඩ් ස්පීඩ් එක. අප්ලෝඩ් එක නම් 2ක් 3ක් විතර යන්නේ. ඊට පස්සේ මෙතනින් පහළට මෙන්න මේ විදිහේ ලස්සන කරන දේවල් වගේ දාලා තිනවා.
ඉතින් මේවා නම් වීඩියෝස් වලදී ඔයාලට පේන්නේ නැහැ. මෙන්න මේ ටික විතරයි ඔයාලට පේන්නේ. හරි ඉතින් ඒක තමයි මගේ ස්ටුඩියෝ එක. ඉතින් ඔයාලට දෙයක් කියන්න බැරි නම් මම වීඩියෝස් රෙකෝඩ් කරන්නේ මගේ ෆෝන් එකෙන්. ෆෝන් එක Redmi 9 එකක්. ඉතින් ෆෝන් එකෙන් රෙකෝඩ් කරන හින්දා තමයි මගේ වීඩියෝස් වල ක්වොලිටි එක ගොඩක් අඩු. ඉතින් බලමු ඉදිරියේදී කැමරාවකට යන්න. ඒ වගේ මම වීඩියෝස් වල සවුන්ඩ් එක රෙකෝඩ් කරන්නේ මෙන්න මේ ලැවලිය මයික්‍රොෆෝන් එකෙන්. ඉතින් මේක රුපියල් 1500කට විතර මම ගත්තේ. ඔයාලට දරාස්සක ඊට අඩුවෙන් ඕනි තරම් මෙන්න මේ මයික්‍රොෆෝන් හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මගේ මේ තියෙන ස්ටුඩියෝ එක ගැන? ඉතින් ඔයාලා හිතන දේ පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අන්තිමට කියන්න ඕනි ඔයත් මේ වගේ ස්ටුඩියෝ එකක් හදන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ YouTube එකට හරි එහෙම නැත්නම් වෙන මොකට හරි පුළුවන් තරම් ගාණ අඩුවෙන් හදාගන්න. මොකද ඔයාට ලක්ෂයකට ගන්න තියෙන චෙයා එකේ තියෙන පහසුකම්ම ඊට වඩා රුපියල් 20000 විතර තියෙන චෙයා එකේ තියෙන්න පුළුවන්. ඒක නිසා පුළුවන් තරම් ගාණ අඩුවෙන් කරන්න බලන්න. ඉතින් සල්ලි තියෙන ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුළුවන් අර ලක්ෂේ ගේමින් චෙයා එකට එහෙම නැත්නම් චෙයා එකට යන්න. ඒත් මතක තියාගන්න මේ දෙකේම එකම සැප පහසුව තියෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් ඒත් එක්කම ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම LM Tech YouTube channel එක Facebook එකේ Instagram වල සහ Twitter වල follow කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.